வனவாசல ரயில் விபத்து ஏற்பட்ட இடத்தில் கலற்றப்பட்ட தண்டவாள பாகங்கள் வெறும் 3000 ரூபாய் பணத்திற்காகவே விற்பனை செய்யப்பட்டுள்ளதாக மேல் மாகாண வடபிராந்திய பிரதி போலீஸ் மா அதிபர் காளிங்க ஜெயசிங்க தெரிவித்துள்ளார். மேலும் அந்த பொருட்களை கொள்வனவு செய்த இடத்தை போலீசார் அடையாளம் கண்டுள்ளதோடு அதன் உரிமையாளரையும் கைது செய்துள்ளனர். இச்சம்பவம் தொடர்பாக ரயில் தண்டவாளத்தின் ஆணிகளை கலற்றிய குற்றச்சாட்டின் பேரில் சந்தேக நபர் ஒருவர் கைது செய்யப்பட்டிருந்தார். அவரிடம் நடத்தப்பட்ட தீவிர விசாரணைகளின் மூலம் வெளிவந்த தகவல்களின் அடிப்படையிலேயே திருடப்பட்ட பொருட்களை கொள்வனவு செய்த நபரை கைது செய்ய முடிந்ததாக பிரதி போலீஸ் மா அதிபர் மேலும் குறிப்பிட்டார். ரயில் தண்டவாள பாகங்களை கலற்றிய நபர் கடுமையான போதைப்பொருள் பாவனைக்கு அடிமையானவர் எனவும் அவர் 25 வயதுடைய ஓர் இளைஞர் எனவும் காளிங்க ஜெயசிங்க தெரிவித்துள்ளார். வனவாசல பகுதியில் இடம்பெற்ற ரயில் விபத்து குறித்து தெளிவுபடுத்துவதற்காக இன்று நடைபெற்ற ஊடகவியலாளர் சந்திப்பில் கலந்து கொண்டு கருத்து தெரிவிக்கும் போதே அவர் இந்த விவரங்களை வெளியிட்டுள்ளார். කරපු ස්ථානයත් අපි අඳුනගෙන ඒ ස්ථානයේ ඒ භාණ්ඩ මිලදී ගත්ත පුද්ගලයාත් අපි අරන්ගොඩ ගැනීම සිද්ධ කරනවා. මෙතනදී ඇතරම මේ අනතුරට හේතු වෙලා තිබ්බ මේ කොටස් ගැලවීම පුද්ගලයා වයස අවුරුදු 25ක පුද්ගලයෙක් විශේෂයෙන් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඉන්න පුද්ගලයෙක් මේ පුද්ගලයා මේ කොටස් ගැලවීම කරලා මේක විකුණලා තිබ්බේ රුපියල් 3000ක් වගේ ගාණක්. ඒකට එහෙම විකුණලා නමුත් මේකෙන් වෙච්ච අලාභය මම හිතන්නේ මිලියන ගාණක අලාභය. මේකේ අපි විමර්ශන කටයුතු තවදුරටත් කරමින් යනවා. අපි අත්අඩංගුවට ගන්න ලද පුද්ගලයෝ අපි අධිකරණයට ඉදිරිපත් කරනවා. පොදු තේවල පනතට අමතරව විශේෂයෙන්ම මේ පුද්ගලයා මේ කරන ලද අලාභය සහ ඒකෙන් වෙච්ච හානි සියල්ල සම්බන්ධයෙන් අපි අධිකරණයේ නඩු පැවරීමට අවශ්‍ය කටයුතු සිදු කරමින් යනවා. අපි ඕනෑ අවස්ථාවක ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවට අවශ්‍ය සහයෝගය ලබා දෙනවා. අවශ්‍ය වැටලීමක් ඕන නම් ඒ සම්බන්ධෙනුත් අවශ්‍ය කටයුතු අපේ සහයෝගය ලබා දීමට අපි කටයුතු කරනවා. මේ වෙද්දී අපි විමර්ශන හරහා ඒ ගැලවීමට සම්බන්ධ වෙච්ච පුද්ගලයා සහ ඒක ඒ ගලවන ලද භාණ්ඩ බාරගත් නැත්නම් මිලදී ගත්ත පුද්ගලයා ඒ පුද්ගලයන් අපි අත්අඩංගුවට ගැනීම සිද්ධ කරලා තියෙනවා. එකක් සොරකම් කරන ලද භාණ්ඩ, දෙවෙනි එක පොදු දේපල. මේක දැනම මිලදී ගැනීම කියන්නේ අනිවාර්යයෙන්ම අපි ඒ පුද්ගලයාට නඩු පැවරීම සිද්ධ කරනවා. உறுதிப்படுத்தப்பட்ட உண்மை செய்திகளை உடனுக்குடன் தெரிந்து கொள்ள ஆயுள் மீடியாவை ஃபாலோ செய்யுங்கள்.